ආයිබෝන් ලසන්ත IT YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Excel වල date function ගැන. function සහ formula ගැන ඔයගොල්ලන්ට අවබෝධයක් නැත්නම් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වගේම basic functions ගැන මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ functions ටිකත් බලන්න පුළුවන්. ඒ ටික බලලා එන ගමන් ඔයගොල්ලන්ට පුළුවන් මේ date function ටිකේ part 1 එක අපිට ඉගෙන ගන්න. අපි අද functions කීපයක් කතා කරනවා. Excel වල date function වලට එනම් අපි යමු. මේකේ පළවෙනි function එක තමයි now function එක. now function එකෙන් කරන්නේ මේ function එක ලියන ආකෘතිය නැත්නම් syntax එක තමයි now කියන්නේ. මේකෙන් නියෝජනය කරන අපි cell එකක් ඇතුලේ now function එක දුන්නොත් එහෙම මේකෙන් කරන්නේ returns the current date and time formatted as date and time. හරි. අපි දීලා බලමු මේකෙන් කරන දේ තමයි now function එකෙන් අපේ system date එක time එක cell එක තුලට ගන්න පුළුවන්. හොඳයි. දැන් බලන්න මම now function එක දීලා enter කරපුවම මෙතන parameters මොනවත් අගයක් ලබා දෙන්න ඕනේ නෑ. ඒ නිසා මම bracket open කරලා close කරනවා. මේ close කරලා enter කරපුවාම අද දිනේ වටනවා system date එක 2021 6:20 දිනය 9:27 කියලා time එක වටනවා. මේ විදිහට අපිට now function එකෙන් දිනේ සහ වේලාව ගන්න පුළුවන්. ඔයාලගේ system date එක තමයි අතර මෙතෙන්දී එන්නේ. දෙවෙනි function එක තමයි today. today function එකෙන් කරන්නේ returns the current date formatted as date. හරි. අද දිනේ විතරක් අපිට ගන්න පුළුවන්. now function එකෙන් අපිට ලැබුණේ දිනේ සහ වේලාව දෙකම. today function එකෙන් මේකත් අර විදියමයි parentheses ඇතුලේ parameter මොනවද අගයක් ලබා දෙන්න ඕනේ නැහැ. arguments අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා අපි දීලා බලමු today function එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඔන්න මම today කියන එක දීලා bracket open කරලා close කරනවා. දැන් බලන්න ඔයගොල්ලන්ට කලින් එකේ ලැබුණා දිනේ සහ වේලාව. දැන් today function එකෙන් අපිට ලැබුණා අද දිනේ විතරක්. හරි. ඊළඟ function එක තමයි date කියන function එක. අතන මේකෙන් කරන්නේ අපිට පුළුවන් date function එකෙන් දින අවුරුද්ද මාසේ දවස ඔය විදිහට දීලා දිනයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේකේ දීලා තියෙන description එක බලන්න returns the number that represent date. හරි. අපි දිනයක් නියෝජනය කරන number එක අපිට නැත්නම් serial number එක කියලා කියනවා. ඒ serial number එක cell එකට ගන්න පුළුවන්. හැබැයි අපි format කරලා තියෙනවා date විදිහට. ඒ date එකක් විදිහට තමයි එන්නේ. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් ඒකේ number එක කොහොමද බලාගන්නේ කියලා. හොඳයි. අපි දීලා බලමු අද දිනය. මම දෙනවා date වරහන් ඇතුලේ අවුරුද්ද 2021 ඊට පස්සේ කමා එක ඊළඟට දෙන්න තියෙන්නේ month එකට මම දෙනවා 6යි ඊට පස්සේ කමා එක දෙනවා අද දිනේ 20 ඒ නිසා මම 20 දීලා වරහන වහනවා ඔන්න මම දීලා enter කරපුවාම අද දිනේ වැටෙනවා හැබැයි අපි බලමු මේකේ කොහොමද serial number එක හොයාගන්නේ අපි දන්නවා Excel වල මෙතන date format එකට තියෙන නිසා අපි මේක general එකක් විදිහට දෙමු. හරි general කියන විදිහට මාරු කරපු ගමන් අද දිනේට අදාළ serial අංකය පෙන්නනවා 44367. හොඳයි. ඔන්න අපි date function එකක් දන්නවා දැන්. ඊළඟට අපි යමු year function එක මොකද්ද මේකෙන් කරන්න කියලා. year function එකකින් කරන දේ තමයි අපිට පුළුවන් අවුරුද්ද දිනයකින් අවුරුද්ද විතරක් වෙන් කරලා ගන්න. හොඳයි. මෙතන මම description එකක් දාලා තියෙනවා. returns the year of the date. හරි අපි කියන දිනෙන් අවුරුද්ද විතරක් වෙන් කරන්න පුළුවන්. මෙතෙන්දී අපිට දිනයක් දෙන්නත් පුළුවන්, දිනයක් තියෙන සෙල් එකක් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් serial number එක දෙන්නත් පුළුවන්. අපි බලමු මේ serial number එක දීලා කොහොමද ඒක වෙන් කරගන්නේ කියලා. හොඳයි. මම ලියනවා function එක year. ඔයගොල්ලෝට මේක tab එක press කරන්න පුළුවන්. ඊට පස්සේ serial number එක අපි අද දිනේට අදාළ serial number එක දෙමු නැත්නම් දිනයක් දෙන්නත් පුළුවන් කියලා දන්නවා ඔයගොල්ලෝ. මම දීලා enter කරනවා. ඔන්න මගේ උත්තරය ආවා. ඒක 2021 විදිහට. අපි යන් ඊළඟ function එකට. මේකේ function එකේ නම තමයි month එක. අපි බලලමු month එකෙන් මොනවද කරන්න කියලා. month function එකෙන් කරන්නේ අවුරුද්දේ තියෙන මාස 12න් එකේ ඉඳලා 12 දක්වා තියෙනවනේ මාස 12ක්. ඒ මාස 12න් අපිට මේ කියන serial number එකට අදාළ මාසය මොකක්ද කියලා වෙන් කරගන්න නැත්නම් හොයාගන්න පුළුවන්. හොඳයි අපි දෙමු function එක month. මම month function එක ඔයගොල්ලන්ට අතර මේ tab එක දීලා ගන්න එක ලේසි. මම අර වගේම serial number එක දීලා bracket එක close කරලා enter කරමු බලන්න මගේ උත්තරය ආවා 6 කියලා. එහෙනම් මේ කියන දිනේ නැත්නම් මේ අපි අද දිනේට ගත්තොත් එහෙම අද දිනේ විදියට තියෙන 2021 6:20. එහෙනම් ඒ 6 වෙනි මාසයේ කියන එක වෙන් කරලා ආවා. අපි බලමු දිනියත් ගන්න. හරි day එක ගමු day function එකකින් මම ඒකටත් දෙනවා. ඔන්න function එක දීලා
සීරියල් නම්බර එක දීලා එන්ටර් කරපුවාම මට ආවා අද දිනේ මෙන්න මේ කියන ඩේට් එකට අදාළව මේ සීරියල් නම්බර එකට අදාළව දිනය 20 විදිහට ඇවිල්ලා තියෙනවා. හොඳයි දැන් අපි බලමු ඊළඟ ෆන්ක්ෂන් එක මොකක්ද කියලා. days 360 නැත්නම් දින දෙකක් අතර වෙනස ලබා දෙන්න පුළුවන් අපිට days 360 කියන එකෙන්. මේකෙදි අපි කරන්න ඕනේ දිනය ෆන්ක්ෂන් එකත් එක්ක වරහන් ඇතුලේ ස්ටාර්ට් ඩේට් එකයි එන්ඩ් ඩේට් එකයි දෙන්න පුළුවන්. මෙතන මෙතඩ් කීපයක් තියෙනවා. අපි පාවිච්චි කරන ෆෝමැට් එක අනුව අපි මේක ඉග්නෝර් කරත් කමන්නේ. අපිට ආරම්භක දිනේ සහ අවසන් දිනේ විතරක් ලබා දුන්නත් ඒක ප්‍රමාණවත් වෙනවා දිනයක් හොයාගන්න. හොඳයි මං ගාව තියෙනවා මේ ෆන්ක්ෂන් එකේ සින්ටැක්ස් එක සමානයි days 360 parameters විදිහට මට දෙන්න පුළුවන් ස්ටාර්ට් ඩේට් එකයි එන්ඩ් ඩේට් එකයි දීලා එන්ටර් කරන්න පුළුවන්. අතර මේකේ පිළිතුර විදිහට ලැබෙන්නේ මොකද returns the number of days between two dates. දින දෙකක් අතර වෙනස අපිට දින ගණන් ගන්න පුළුවන්. මෙතනත් මම ෆන්ක්ෂන් එක ලියලා තියෙනවා. අපි ආයෙ නැවතත් ලියමු. බලන්න days 360 පළවෙනි දිනේට මම දුන්නා D11 තියෙන දිනේ 6:22. ඊට පස්සේ දෙවන දිනේට නැත්නම් end date එකට මම දෙනවා 6:30 දීලා තියෙනවා 2021. ඔයගොල්ලෝ දන්නවා 6:22 ඉඳලා 30 දක්වා දින ගාන කීයද කියලා. ඔන්න මට ඒ දින ගාන 8ක් විදිහට මෙතෙන්දී ලැබුණා. අපි මෙතනත් දීලා බලමු මේ ෆන්ක්ෂන් එකම. මෙතන දින දෙකක් තියෙනවා බරෝඩ් ඩේට් එකයි රිටර්න් ඩේට් එකයි. අපි බලමු දින ගාන කොච්චරද මේ මොකක් හරි අපි හිතමු පොතක් වෙන්න පුළුවන්. හරි. මම දෙනවා ෆන්ක්ෂන් එක days 360 වරහන් ඇතුලේ දෙනවා ස්ටාර්ට් ඩේට් එකට ඔන්න 2021 6:05 වෙනි දිනේ තියෙන එක කමා එක දීලා දෙනවා. දෙවනි දිනේ රිටර්න් ඩේට් එක end date එක විදියට. හරි මම දීලා බලමු ෆන්ක්ෂන් එක එන්ටර් කරමු. ඔන්න මට ලැබුණා දින ගානේ 16ක් විතර විදියට. හොඳයි අද අපි සාකච්ඡා කරේ Excel වල date function වල date functions කීපයක් විතරයි. now function එකෙන් අපි නැවතත් මතක් කරොත් අද දිනය සහ වේලාව අපිට සෙල් එකට ගන්න පුළුවන්. මෙන්න මේ වගේ today එකකින් කරේ අද දිනේ විතරක් සෙල් එකට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් date එකකින් කරන්නේ අද අපි දෙන දිනේට අදාළ serial number එක ගන්න පුළුවන්. මේක දිනයක් විදිහට આવත් ඔයගොල්ලෝ ෆෝමැට් කරලා ගන්න කිව්වා ජර්නල් විදිහට. හොඳයි ඊළඟට අපි කතා කරා දිනයකින් නැත්නම් serial number එකකින් අපිට පුළුවන් වර්ෂය වෙන් කරගන්න year function එක පාවිච්චි කරලා මේ ෆන්ක්ෂන් එක. ඊට පස්සේ month එකකින් අපි කරා දිනයකින් නැත්නම් date එකකින් මාසය විතරක් වෙන් කරගන්න. ඊළඟට අපිට පුළුවන් day කියන ෆන්ක්ෂන් එකකින් දිනයකින් එහෙම නැත්නම් serial number එකකින් day එක විතරක් වෙන් කරගන්න. ඊළඟට අපි අවසාන වශයෙන් සාකච්ඡා කරා days 360 කියන ෆන්ක්ෂන් එක. මේකෙන් අපි කතා කරේ දින දෙකක් අතර වෙනස දින ගානින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි මේ අපි හිතමු Excel ෆන්ක්ෂන් වල date ෆන්ක්ෂන් වල දෙවෙනි වීඩියෝ එක මම ඔයගොල්ලන්ට ගේනවා. එතකන් එහෙනම් ආයිබෝවන්. ඔයගොල්ලෝ මේ වෙනකොට මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දාන්න පුළුවන්. වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ආයිබෝවන්.